මේ දවස්වල හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි අපි AliExpress එකෙන් ඕඩර් කරන බඩු අපේ ගෙදරට ලැබෙන්නේ SL post එකෙන්ද එහෙමත් නැත්නම් වෙනත් courier service එකක් කරාද කියලා. ඉතින් තවත් ආයෙත් තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි මේ courier service එකෙන් බඩු ඩිලිවර් කරනකොට අපෙන් ගාස්තුවක් අය කරනවද කියලා. අපි අද මේ වීඩියෝ එකෙන් ඒ ගැන සාකච්ඡා කරමු. හරි. AliExpress එකෙන් ඉස්සරින් නම් බඩු ගේන කෙනෙක් නම් ඔයා දන්න නැති මේ බඩු අපිට ලැබෙන්නේ SL post එක හරහා. ශ්‍රී ලංකා තැපැල් කන්තෝරුවේ තැපැල් මහත්තයාට තමයි අපිට මේ බඩු ලැබුණේ. ඉතින් මේ බඩු අපේ ගෙදරට එනකොට අපෙන් කිසිම ගාස්තුවක් අය කරගත්තේ නැහැ. මේක අපිට නොමිලේ තමයි ලැබුණේ. ඒත් පහුගිය මාස දෙකක් වගේ කාලයක් ඇතුළත ඔයාලට මතක ඇති Bridge World Wide කියලා කම්පැනියක් කරා අපිට මේ පාර්සල් ලැබුණා. හැබැයි අපිට මේක ගෙනත් දුන්නේ තැපැල් මහත්තයාම තමයි. ඒත් මේ පාර්සල් වෙනම කවරයක් ඇතුළට දාලා ශ්‍රී ලංකාවේ මුද්‍රාත් අරවල තමයි මේක තිබුණේ. ඉතින් ඔයාලට මතක නැත්නම් මම ඔයාලට මේ වගේ පාර්සලයක් පෙන්නන්නම්. ඉතින් මේ තියෙන මට මේ වගේ ලැබුණු පාර්සලයක්. මේකේ ශ්‍රී ලංකා මුද්‍රාල වල නැහැ. ඒත් ඔයාලට පේනවා ඇති මේකේ තියෙන යටින් තියෙන ස්ටිකරයට අමතරව උඩින් තව ලේබල් එකක් අලවලා තමයි මේකේ තියෙන්නේ. ඉතින් ඒ වගේම මෙතන යාලා රිටර්න් ඇඩ්‍රස් එකක් ගහලා දිනවා Bridge World Wide කියලා. ඉතින් මේ කියන්නේ මේ ලංකාවේ කම්පැනිය. ඉතින් මේ බඩු ලංකාවට එනකොට කෙලින්ම අපේ අතට ලැබුණ නැහැ. මේවා ලංකාවට ඇවිල්ලා මේ කම්පැනියට ගිහිල්ලා තමයි අපි ළඟට ලැබුණේ. ඉතින් මේකෙදි අපිට මේ පාර්සලේ ට්‍රැකින් කිරීමට හැකියාව ලැබුණා. ඉතින් ඒ වුණාට මේ බඩු ඉන්න ටිකක් කල් ගියා. ඒත් දැන් මේ පහුගිය මාසයක් ඇතුළත වගේ කාලයක ඔයාලා දකින්න නැති FB එකෙත් විවිධ පෝස්ට් පළ වුණා. මේ Bridge World Wide එකෙන් මේවා SL post එකට දෙන්නේ නැතුව Certis ලංකා කියලා courier service එකක් කරා අපිට බෙදනවා කියලා. ඉතින් මේ courier service එක කරා බෙදනකොට අපෙන් ගාස්තුවක් අය කරා කියලා සමහර අය කියලා තිබුණා. සමහර අයගෙන් රුපියල් 300ක්, සමහර අයගෙන් රුපියල් 1000ක්. ඉතින් මේ වගේ මුදල් ඉල්ලලා තියෙනවා. ඉතින් මේ මෑතකදී තමයි මේ දේ වෙලා තියෙන්නේ. හැබැයි එක දෙයක් තමයි මේගොල්ලෝ වෙනකොට කෝල් කරනවා කියලා සඳහන් කරලා තිබුණා. ඉතින් මම මේ ගැන ගොඩක් විස්තර හොයලා බැලුවා. ඉතින් මට දැනගන්න ලැබුණු ආරංචි වල හැටියට මේක සිද්ධ වෙන්නේ Bridge World Wide එකට මේ අයිටම් එක ආවට පස්සේ එයාලා ඉස්සර කරේ මේක කෙලින්ම SL post එකට දුන්න එක. ඒත් දැන් එයාලා මේක SL post එකට දෙන්නේ නැතුව ශ්‍රී ලංකාවේ වෙනත් courier service එකක් කරහා තමයි බෙදනවා කියන්නේ. ඒත් හැම පාර්සලයක්ම නෙමෙයි තෝරාගත් පාර්සල් කිහිපයක් විතරයි. ඉතින් අපි මේ අයිටම් එක දානකොටම අපිට බලන්න පුළුවන් අපේ මේ අයිටම් එක එන්නේ Bridge World Wide එක හරහාද එහෙමත් නැත්නම් කෙලින්ම SL post එක හරහාද කියලා. ඉතින් මේ අයිටම් එකේ වුණත් ඔයාලට බලන්න පුළුවන් tracking number එක විතර සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ tracking number එකේ තියෙනවා BW කියලා. ඒ වගේ මෙහා පැත්තේ තියෙනවා SL කියලා. ඉතින් මේ BW වලින් පටන් ගන්න tracking number තියෙන item අනිවාර්යෙන් අපිට එන්නේ මේ කම්පැනි හරහා. ඉතින් ඉස්සර නම් අපිට මේක ආවේ මේ කම්පැනිට ඇවිල්ලා SL post එකෙන්. ඒත් දැන් මෙයාලා මේක Certis ලංකා කියලා courier service එකක් කරහා තමයි අපිට එවන්නේ. ඉතින් මේ courier service එක දිවයිනේ හැමතැනම නැහැ. ඉතින් දිවයිනේ සීමිත ශාඛා තමයි මෙයාලගේ තියෙන්නේ. ඉතින් මෙයාලා අපේ address හරියටම දන්නේ නැහැ. තැපැල් මහත්තයා නම් අපේ address දන්නවා. ඉතින් තැපැල් කන්තෝරු හැම ගමකම තියෙනවා. ඒත් මේ Certis ලංකා එක තියෙන්නේ විවිධ ප්‍රදේශවල විතරයි. ඉතින් එතකොට මෙයාලා අපේ address එක දන්නේ නැති නිසා මෙයාලා අපි දාලා තියෙන contact number එකට call කරලා තමයි එන්නේ. ඉතින් පහුගිය කාල සීමාව ඔයාලට මතක ඇති මමත් ඔයාලට කිව්වේ ඔයාලා contact number දානකොට ඇත්තම දාන්න ඕනේ නැහැ කියලා. අපි රුපියල් දෙකට orders දැම්ම ඔයාලට මතක ඇති. අපි ඇත්ත contact number දැම්මේ නැහැ track වෙන හින්දා. ඒ දැන් තියෙන ගැටලුව තමයි මේ BW කියන tracking number එකේ තියෙන orders අපිට අනිවාර්යෙන් මෙයාලා ගේනකොට call කරනවා. ඉතින් මේ phone number එක වැරදි නම් අපිට මේ බහන්න නොලවීමේ අවදානමක් තියෙනවා. ඉතින් අපි බලමු මේ වගේ අවදානමක් ආවොත් අපි මොකක්ද ඒකට කරන්නේ කියලා. ඉතින් අපි මුලින්ම අපි දාලා තියෙන සෑම item එකක්ම track කරලා බලන්න වෙනවා tracking number එක මොකක්ද කියලා. ඉතින් ඔයාලා හරි contact number එකම දාලා තියෙනවා නම් බය වෙන්න දෙයක් නැහැ. ඉතින් එහෙම වුණොත් SL post එකේ ආවොත් අපිට කොහොමවත් ගැටලුවක් නැහැ. එහෙම නැතුව මේ Certis ලංකා කියන courier service එකෙන් ආවොත් එයාලා call කරනවා. ඉතින් ඔයාලා හරි number එක දාලා තිබුණොත් බය වෙන්න දෙයක් නැහැ. එයාලා call කරලා පාර ආගෙන තමයි එන්නේ. ඉතින් අපි මේ වැරදි number දාලා තිබුණොත් එයාලට එන්න විදිහක් නැහැ. ඉතින් එහෙම වුණොත් එයාලා මේ පාර්සලේ අපිට 3 පාරක් වගේ try කරනවා එවන්න. ඉතින් අපිව සම්බන්ධ කරගන්න බැරි වුණොත් නැවතත් මෙයාලගේ කම්පැනිට ගිහින් දෙනවා. ඉතින් ඊට පස්සේ වෙන්නේ මේ පාර්සලේ ලංකාවේ තිබිලා නැවතත් චීනට මේගොල්ලෝ රිටර්න් කරන එක. ඉතින් ඒක වළක්වා ගන්න අපි කරන්න ඕනේ අපි මුලින්ම බලන්න ඕනේ අපේ item එකේ tracking number එක. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්නම් ඒක බලන හැටි. ඉතින් අපිට මෙන්න මේ වගේ order එකකට ගියාට පස්සේ බලන්න පුළුවන් tracking number එක සඳහන් වෙනවා. ඉතින් මම දැන් track කරලා පෙන්නන්නම් මගේ item එකක්. ඉතින් මේකේ සඳහන් වෙන්නේ BW කියලා. ඉතින් ඒ වගේම SL කියලා එහා පැත්තේ තියෙනවා. ඉතින් අනිවාර්යෙන් මේ පැකේජ් එකේ එන්නේ Bridge World Wide කම්පැනි හරහා. ඉතින් එයාලා තමයි තීරණය කරන්නේ මේක SL post එකෙන් එනවද එහෙමත් නැත්නම් Certis ලංකාවෙන් එනවද කියලා. ඉතින් අපිට පුළුවන් මෙයාලා මේක Certis ලංකා courier service එකට බාර දුන්නද කියලා බලන්න. එයාලගේ website එකේ අපිට tracking number එක check කරගන්න පුළුවන්. ඉතින් මම මේ website එකේ link එක පහළ description එකේ දාන්නම්. ඉතින් ඔයාලට තියෙන මේ tracking number එක copy කරගෙන ගිහිල්ලා ඒකේ සඳහන් කරලා බලන්න. ඉතින් ඒකේ සමහර විට ඔයාලට පෙන්වන්න පුළුවන් මේක එයාලා return කරාද මොකද්ද කරේ කියලා. ඉතින් මේක එයාලා එවන් try කරලා return වුණා නම් එයාලගේ website එකේ සඳහන් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් copy කරගන්න. copy කරලා එයා දාලා website එකට ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් මම දැන් පෙන්නන්නම් ඒක බලන හැටි.
හරි ඔයාලට පේනවා ඉතින් මේ තියෙන යාළුවගේ වෙබ්සයිට් එක. ඉතින් මේකේ link එක මම පල්ලෙහා description එකේ දාන්නම්. ඉතින් ඔයාලත් ඒක click කරලා මෙන්න මේ home page එකට එන්න. ඉතින් මෙතනදී මම copy කරගත්තු tracking number එක paste කරනවා. ඉතින් paste කරලා tag your shipment කියන එක ඔබනවා. ඉතින් එබුවට පස්සේ ඔයාලට පේනවා ඇති please enter the valid booking ID කියලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ මේ ID එකේ මෙයාලා ගාව පාර්සලයක් නැහැ. ඉතින් ඒ කියන්නේ බය වෙන්න දෙයක් නැහැ. එතකොට Bridge World Wild එකෙන් මේ item එක තාම Certis ලංකා එකට බාර දීලා නැහැ. ඉතින් ඒ කියන්නේ සමහර විට මේක SL post එකට බාර දීලා වෙන්නත් පුළුවන්. ඉතින් ඔයාලා මේ වගේ ඔයාලගේ item එක check කරගෙන සතියක් වගේ ගියාට පස්සේ ආයෙ පාරක් මේක check කරගෙන බලන්න මේකේ විස්තර සඳහන් වෙනවද කියලා. ඉතින් සතියකින් ඔයාලා check කරනකොට මේ වගේ වැටුනොත් එහෙම කිසි දෙයකට බය වෙන්න දෙයක් නැහැ. ඒ කියන්නේ මෙයාලට මේ item එක බාර දීලා නැහැ. ඉතින් ඒ කියන්නේ SL post එක හරහා තමයි අපිට මේක එන්නේ. ඉතින් ඔයාලා මෙතන check කරනකොට බැරි වෙලාවත් මෙතන විස්තර වැටුනොත් එහෙම ඉතින් ඔයාලා සැලකිලිමත් වෙන්න ඕනේ ඔයාලගේ phone number එක ගැන. ඉතින් ඔයාලගේ phone number එක වැරදි නම් ඔයාලා කරන්න ඕනේ මෙයාලට call එකක් ගන්න ඕනේ. ඉතින් මෙයාලගේ contact number මම පල්ලෙහා description එකේ දාන්නම්. ඉතින් Bridge World Wild එකට මම try කරලා ගන්න අපිට ඒකට ගන්න අමාරුයි. එයාලා phone answer කරන්නේ නැහැ. ඒත් මේ Certis ලංකා එකට අපිට ගන්න පුළුවන් call. ඉතින් ඔයාලා try කරන්න. ඉතින් ගොඩක් අය ගන්න නිසා number එක busy වෙන්න පුළුවන්. ඉතින් ඒ වුණත් මෙයාලගේ FB page තියෙනවා, WhatsApp number තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒකට දැනුම් දෙන්න ඔයාලගේ මෙන්න මේ tracking number එක සඳහන් කරලා මේ tracking number එකට අදාළ item එකේ contact detail වෙනස් කරගන්න ඕනේ කියලා. ඉතින් ඔයාලට call එකක් දීලා කියන්න පුළුවන්. ඉතින් ඔයාලා call කරලා කියන්න ඔයාලගේ මේ tracking number එකට අදාළ item එකේ contact number ඔයාලට update කරගන්න ඕනේ කියලා ඔයාලගේ වැඩ කරන phone number එක ඔයාලකට ලබා දෙන්න. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්නම් අපි Aliexpress එකේ බඩුවක් දානකොට තියෙන අනිත් tracking number මොනවද කියලා. හරි ඉතින් මේ තියෙනවා Aliexpress එකෙන් දාපු තවත් item එකක්. මම මේකේ tracking ගිහිල්ලා ඔයාලට පෙන්නන්නම්. ඉතින් මේකේ tracking ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මේකේ තියෙන්නේ LP කියන tracking number එකක්. ඉතින් මේ LP වලින් පටන් ගන්න tracking number Bridge World Wild එකට යන්නේ නැහැ. ඉතින් එතකොට අපිට කිසිම එකක් බය වෙන්න දෙයක් නැහැ. මේක අපිට ලැබෙන්නේ අනිවාර්යෙන් SL post එක හරහා. ඉතින් ඔයාලට මේ item එකක් දාද්දි බලන්න පුළුවන් මේක එන්නේ කොහොමද කියලා මම ඔයාලට ඒක පෙන්නන්නම්. ඉතින් මම දැන් මෙතන item එකක් select කරගන්නම් මුලින්ම. ඉතින් මම මෙන්න මේ item එකෙන් select කරගන්නවා. ඉතින් select කරලා මම මේකේ shipping method එකට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේකේ තියෙනවා tracking unavailable කියලා. ඉතින් මේ tracking unavailable කියන්නේ මේක එන්නේ Bridge World Wild එක හරහා නෙමෙයි. ඉතින් එතකොට මේක අපිට ලැබෙන්නේ SL post එක හරහා. ඉතින් සමහර item වල තියෙනවා මෙතන tracking available කියලා. ඉතින් මේ tracking available කියනවා තමයි මෙන්න මේ Bridge World Wild එක හරහා අපිට එන item. ඉතින් මෙව්වට අපි අනිවාර්යයෙන්ම අපේ ඇත්ත contact number එක ලබා දෙන්න ඕනේ. ඉතින් ඔයාලට item එක දාන්න කලින් බලන්න පුළුවන් මේ tracking method එක. ඉතින් tracking number unavailable කියන්නේ අපි මේවට fake number දැම්මම ගැටලුවක් සිද්ධ වෙන්නේ නැහැ. හරි ඉතින් මම දැන් ඔයාලට තවත් item එක shipping method එක පෙන්නන්නම්. මේක smart switch එකක්. ඉතින් මේකේ shipping method එක අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මේකේ තියෙනවා tracking available කියලා. ඉතින් ඒ කියන්නේ ඔයාලා දැනටමත් දන්නවා මේ tracking available කියන්නේ මේක අපිට එන්නේ Bridge World Wild එක හරහා. ඉතින් මේ වගේ item එකක් ඔයාලා ගන්නකොට ඔයාලගේ ඇත්තම contact detail ලබා දෙන්න. ඉතින් මොකද Bridge World Wild කියන බඩු Certis ලංකා courier එකට බාර දුන්නොත් එහෙම එයාලා අපිට call කරලා තමයි මේ item එක අරන් එන්නේ. ඉතින් ඒ නිසා ඔයාලා මේ වගේ order එකක් දානවා නම් අනිවාර්යෙන් ඇත්ත contact numbers එක දෙන්න. ඉතින් ඔයාලට මෙන්න මේ Aliexpress server shipping කියන ඒවා තමයි මේ Bridge World Wild එකෙන් එන්නේ. ඉතින් මම ඔයාලට කලින් කිව්වා වගේ අර LP වලින් හරි S number වලින් පටන් ගන්න tracking number තියෙනවා නම් බය වෙන්න දෙයක් නැහැ. ඒවා ඉන්නේ ශ්‍රී ලංකා post එක හරහා. හරි ඉතින් අවසාන වශයෙන් ඔයාලට කියන්න තියෙන්නේ ඔයාලා දාලා තියෙන item වල ඔයාලගේ fake contact numbers තියෙනවා නම් ඔයාලා දැම්ම ගිහිල්ලා item වල tracking number එක බලන්න පටන් ගන්න BW වලින්ද කියලා. ඉතින් BW වලින් පටන් ගන්න ඕන නම් අනිවාර්යෙන් ඒ tracking number එක copy කරලා Certis ලංකා එකේ website එකට ගිහලා check කරගන්න ඒක එයාලට ලැබිලාද කියලා. ඉතින් ඒක එයාලට හම්බෙලා තියෙනවා නම් ඔයාලට තියෙන්නේ එයාලට call කරලා ඒ tracking number එක ඔයාලගේ update කරගන්න. ඉතින් ඔයාලා tracking number එක කියලා ඔයාලගේ ඇත්ත contact number එයාලට දෙන්න. ඉතින් එතකොට පුළුවන් ඔයාලට ඇත්ත contact number එක update කරගන්න. ඉතින් මේ වගේ දේවල් වලින් අපිට පුළුවන් අපේ බහඬ නොලැබීමේ අවධානය අපිට අඩු කරගන්න. ඉතින් ඒ වගේම තමයි මම ඉදිරියට තවත් ගොඩක් වීඩියෝ වලට මේක අරන් එන්නම්. ඉතින් ඔයාලා අනිවාර්යෙන්ම මගේ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ bell button එකත් click කරලා මගේත් එක දිගටම එකතු වෙන්න. ඉතින් මේ වගේ අලුත් විස්තර ඒ වගේම unboxing වීඩියෝ ඒ වගේම තවත් අලුත් tricks ගොඩක් ඔයාලට කියා දෙන්න තියෙනවා. ඉතින් ඔයාලා දිගටම මගේත් එකතු වෙලා ඉන්න. එහෙනම් අද මම මේ වීඩියෝ අවසන් කරන්න හදන්නේ. අවසාන වශයෙන් ඔයාලට කියන්න තියෙන්නේ මේ Certis ලංකා courier සමාගමෙන් ඔයාලගෙන් ගාස්තුවක් ඉල්ලුවොත් ඔයාලා කිසිදු ගාස්තුවක් ලබා දෙන්න එපා. ඉතින් මොකද අපිට මේක ෆ්‍රී ලැබෙන්නේ අපි රුපියල් කීයක්වත් එයාලට දෙන්න ඕනේ නැහැ. ඉතින් අනිවාර්යෙන් ඔයාලා එකට කතා කරන්න යාලා සල්ලි එහෙම ඉල්ලුවොත් එහෙම ඉතින් ඔයාලා රුපියලක්වත් දෙන්න ඕනේ නැහැ මේක ඔයාලට ෆ්‍රී ලැබෙන්නේ. ඉතින් මම අද මේ කියා දුන්න විදිහට එහෙනම් ඔයාලා බලන්න ඔයාලගේ tracking number check කරලා ඉතින් ඒ වගේම ඉදිරියටත් ඔයාලා orders දානකොට fake contact number දෙන්නේ නැතුව BW tracking number තියෙන ඒවාට ඇත්ත contact numbers ලබා දෙන්න. ඉතින් එහෙනම් අද මම මගේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.